Hello, and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද අපි telephone conversations කියන පාඩම් මාලාවේ දෙවනි දුරකථන සංවාදයයි ඔබට ඉදිරිපත් කරන්න යන්නේ. හොඳයි. ඉතින් කලින් දවසේ අපි ඉගෙන ගත්තේ start in a call කියන එක. කෝල් එකක් දෙන්න ආරම්භ කරන හැටි පිළිබඳව. අද අපි කතා කරන්න යන්නේ ඔබ කාට හරි දුරකථනයෙන් ඇමතුවාම යම්කිසි ආයතනයකට එහිදී ඒ ආයතනයේ කෙනෙක් කියනවා ඒ ඔබ කතා කරපු කෙනා මේ මොහොතේ නැහැ. එයා එක්ක එළියට ගිහිල්ලා එහෙම නැත්නම් එයා මීටින් එකක ඒ මොහොතේ කතා කරන්න බැරි බව කියලා ඒ පිළිබඳව මොකක් හරි පණිවිඩයක් දෙනවා නම් ඒක අරගන්නවා. ඉතින් මේක දෙපැත්තම ඔබට වැදගත් වෙනවා. ඔබ කවදා හරි දවසක කාර්යාලයක සේවය කරන්න යද්දී හෝ දැනට සේවය කරනවා නම් මේ වගේ දුරකථන සංවාද බෙහෙවින් ප්‍රයෝජනවත් වෙයි. හොඳයි. ඉතින් අදත් පාඩම පටන් ගන්න මත්තෙන් ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරලා පාඩම අවසන් වෙනකම් බලලා අදත් මේ දුරකථන සංවාදයේ හොඳින් ඉගෙනගෙන ඉදිරියේදී භාවිත කරන්න උත්සාහ ගන්න. Welcome to Jayatissa Athaudahetti YouTube channel. හොඳයි. දැන් අපි වෙනද වගේ මුලින්ම මේ සංවාදයට සවන් දෙමු. ඉන් අනතුරුව මම වාක්‍යයෙන් වාක්‍ය ඔබට පැහැදිලි කරලා දෙන්නම්. Kingsway College, good afternoon. Can I speak to Mr. Silva, please? I'm sorry, but Mr. Silva is in a meeting. Can I take a message? No, it's all right. What time will he be free? At 4 o'clock. Could you tell him I called? It's Miss Namatha. Certainly. Thank you very much. Goodbye. Goodbye. හරි. දැන් බලමු. Listen to the conversation and repeat after the speaker. දැන් මේ සංවාදයට සවන් දීලා ඔබත් මේ කතිකයින්ට පසුව කියනවා නම් ඔබට හොඳට කට හුරු කරගන්න පුළුවන්. කන හුරු කරගන්නත් පුළුවන්. ඉතින් අපි බලමු සංවාදයේ මුල් කොටස. දැන් මුලින්ම මේ සංවාදයේ ඇති වෙන්නේ මෙහෙමයි. ඔබ හිතමු යම්කිසි ආයතනයක වැඩ කරනවා. දැන් මෙතන නම් කින්ස්වේ කොලෙජ් එක. එතකොට මෙතෙන්ට කෝල් එකක් එනවා. ඔබ තමයි රිසීවර් එක උස්සන්නේ. උස්සලා ඔබ කියනවා කින්ස්වේ කොලෙජ් good afternoon කියලා කියනවා. ඒතර මේ හවසක තමයි මේ කෝල් එක එන්නේ. හවසේ කෝල් එක අහම ඔබ කියනවා මොකද්ද? අර ආයතනේ නම කියලා ග්‍රීටින් කරන්න ඕන. එකක් තමයි ආයතනේ නම කියනවා ඊළඟට සුබ පතන්න ඕන. ඒ වෙලාවට අනුව. එහෙනම් කින්ස්වේ කොලෙජ් good afternoon මේ කතා කරන්නේ කින්ස්වේ විද්‍යාලයෙන් සුබ සවසක් වේවා. ඉතින් අපි good afternoon කියන එක තමයි ගොඩක් අපිට හුරු වෙලා තියෙන්නේ. කටට හුරු නැහැනේ සුබ සවසක් වේවා කියලා. afternoon කියන්නේ හවසට. morning උදේ, afternoon හවස, evening කියන්නේ හැන්දෑවට. ඉතින් මේ දැන් හවසක නිසා කියනවා good afternoon කියලා. ඉතින් ඔබ සිංහල ගැන හිතන්න එපා. ඉංග්‍රීසි වලින් කියන්න ආයතන නම කිව්වා greet කළා ඒ වෙලාවට අනුව. එහෙනම් කින්ස්වේ කොලෙජ් good afternoon. ඔන්න දැන් අර කෝල් එක දීපු එක්කෙනා මෙහෙම අහනවා ප්‍රශ්නයක්. Can I speak to Mr. Silva please? මට සිල්වා මහත්තයාට කතා කරන්න පුළුවන්ද? ඔන්න අද ඉගෙන ගන්න. ඔබට කාට හරි කතා කරන්න අවශ්‍ය නම් මොකද අහන්නේ? Can I speak to Mr. කියලා නම යොදන්න. දාලා අගට please කියලා යොදන්න. Mrs. නම් Mrs. කියලා නම යොදන්න. Miss කෙනෙක් නම් මිස් කියලා දාලා නම යොදන්න. ඉතින් ඔබට පුළුවන් ගොඩාක් මේ විදිහට හදාගන්න. Can I speak to Mrs. Pereira please? ඔය. Can I speak to Miss Narmada please? ඔය. මට නර්මදා මෙනවියට කතා කරන්න පුළුවන්ද? ඔය වගේ ඕන කෙනෙක් කියන්න පුළුවන්. එහෙම නැත්නම් නමක් නොදා තනතුරකින් අහන්නත් පුළුවන්. Can I speak to the principal please? Can I speak to the manager please? ඔය විදිහට ඔන්න පළවෙනි ප්‍රශ්නේ අහනවා. මොකද්ද? මට අහවල් කෙනාට කතා කරන්න පුළුවන්ද කියලා ඇහුවේ. එක්ක නමක් කියන්න, එහෙම නැත්නම් තනතුර කියන්න. හරි. දැන් ඔන්න ඒ කොටස හරි. දැන් බලන්න ඊළඟට උත්තරේ දීපු හැටි. I'm sorry but Mr. Silva is in a meeting. Can I take a message? ඔන්න බලන්න අපි එහෙනම් ඒක ඉගෙන ගමු දැන්. දැන් මේ වෙලාවේ ඔබට කතා කරන්න අවශ්‍ය කෙනා නැහැ. සීට් එකේ නැහැ. එයාගේ ඔෆිස් එකේ නැහැ.
එක්කෝ එයා මීටින් එකකට ගිහිල්ලා එහෙම නැත්නම් වෙනත් මොකක් හරි කාර්යයකට එළියට ගිහිල්ලා එහෙම ඉන්න අවස්ථාවකදී නම් ඔබට ලැබෙන පිළිතුර මෙහෙමයි. එහෙම නැත්නම් එවැනි අවස්ථාවක ඔබ දෙන පිළිතුර මෙහෙමයි. මොකද්ද? I'm sorry. මට කනගාටුයි but Mr. Silva is in a meeting. සිල්වා මහත්තයා රැස්වීමකනේ ඉන්නේ. I'm sorry but Mr. Silva is in a meeting. මට කනගාටුයි කියන්න මේ සිල්වා මහත්තයා රැස්වීමක ඉන්නේ. එහෙම කියලා අපි එයා ආවම පණිවිඩය දෙන්න මොකක් හරි පණිවිඩයක් තියෙනවා නම් ඒක ඉල්ල ගන්නවා. ඒතර කොහොමද කියන්නේ? Can I take a message? Can I take a message? මොකක් හරි පණිවිඩයක් තියෙනවා නම් කියන්න මම ඒක ගන්නම්. ලියා ගන්න හරි ඒක සටහන් කරගන්න පණිවිඩයක් ගන්නවා කියන්නේ can I take a message කියලා. දැන් ඔන්න නැවතත් බලන්න. දැන් කෝල් එක ආවා කතා කරන්න ඕන කෙනා නැහැ. එයා ඒ වෙලාවේ මීටින් එක. ඒතර අපි කියනවා I'm sorry but Mr. Silva is in a meeting. Can I take a message please? Can I take a message? මට පණිවිඩයක් ගන්න පුළුවන් මොකක් හරි කියලා කියනවා. කිව්වම ඔන්න බලන්න ඊළඟට මොකද්ද කියන්නේ කියලා. No, it's all right. නෑ කමක් නැහැ. What time will he be free? අන්න බලන්න ඒ වාක්‍ය ක්‍රමය. No, it's all right. නෑ ඒකට කමක් නෑ. මේ පණිවිඩයක් දෙන්න අවශ්‍ය නෑ. What time will he be free? What time කියන්නේ කීයටද? will කියන අනාගතේ වෙන්නේ කියලා අහන්න. දැන් වෙනවට බීනේ. Will he be free? ඔහු ෆ්‍රී වෙන්නේ. ඔහුට විවේකයක් ලැබෙන්නේ කීයටද? ඒ කියන්නේ රැස්වීම ඉවර වෙලා එයා නිදහසේ ඉන්නේ කීයටද කියලා අහනවා. බලන්න ඒක අහන හැටි ආයෙත්. No, it's all right. නෑ ඒකට කමක් නැහැ. What time will he be free? What time will he be free? එයා කීයටද ආපහු එන්නේ? රැස්වීම ඉවරලා එහෙම නැත්නම් කීයටද එයා විවේකීව ඉන්නේ කියලා අහනවා. එතකොට වෙලාව කියනවා. At 4 o'clock. එහෙනම් මේ මීටින් එක ඉවර වෙන්නේ 4ට. 4ට. At 4 o'clock. මේ වගේ කෙටියෙන් උත්තර දෙන්න පුළුවන්. At 4 o'clock. ඊට පස්සේ ඔන්න දැන් කියනවා මෙහෙම. මේ තමයි දෙන පණිවිඩය. Could you tell him I call? Could you tell him I call? මේ ඔයාට පුළුවන් දෙයට කියන මං කෝල් කරා කියලා. It's Miss Narmada. මේ නර්මදා කියලා කෙනෙක් කතා කරන්නේ. ඒතර බලන්න ඒ කියන හැටි ඉංග්‍රීසි අය. Could you tell him I called? කියනවාද මම කතා කළා කියලා. ඉතින් මම කිව්වට නම දන්නේ නැහැ නේ. ඒකද නමත් කියනවා. It's Miss Narmada. මම මේ කතා කරන්නේ නර්මදා මෙනවිය. It's කියලයි ඒ වාක්‍යය අපි ගොඩනගා ගන්න. හොඳට මතක තියාගන්න. It's me කියලත් කියනවා. මේ මම කතා කරන්නේ. ඉතින් නම ඕනනේ. ඒක නිසා කියනවා It's Miss Narmada. ඔයාට පුළුවන් ද මං කතා කළා කියන්නේ මේ නර්මදා කතා කරන්නේ. ඒතකොට දැන් ඔන්න එයාට පණිවිඩය දෙන්න පුළුවන් මිස්ටර් සිල්වා ආවහම මීටින් එක ඉවරලා ඔයාට මේ නර්මදා කියලා කෙනෙක් කතා කළා කියලා. හරි. දැන් සංවාදයේ ඊළඟට මොකද්ද කියන්නේ බලමු. Certainly. ඔය certainly කියලා කියන්නේ අනේ ඔව් මං ඒක කියන්නම් කියලා කියන්නේ. ඒ කියන්නේ positive friendly පිළිතුරක් දෙනවා නම් කෙනෙකුට මිත්‍රශීලීව යමක් කරන්න පුළුවන් කියලා මේ උත්තරයක් දෙනකොට අපි කියන්නේ certainly කියලා. Yes certainly කියලාත් කියනවා. Yes certainly කියලාත් කියනවා. එහෙම නැත්නම් certainly සත්‍යකින්ම හරි මං කියන්නම් කියලා කියනවා. එතකොට අර කෝල් එක දීපු එක්කෙනා කියනවා thank you very much. goodbye කියන සමුගද්දි ආයිබෝවන් කියන්නේ. මුණ ගැසීමකදී ආයිබෝවන් කියන්නේ hello කියලා. සමුගද්දි ආයිබෝවන් කියන්නේ goodbye කියලා. එහෙනම් thank you very much. ඔයාට ගොඩක් ස්තුතියි. goodbye ආයිබෝවන්. ඒතර ඊළඟ කෙනා පිළිතුරු දෙනවා goodbye කියන එකට goodbye කියලා. Kingsway College, good afternoon. Can I speak to Mr. Silva, please? I'm sorry, but Mr. Silva is in a meeting. Can I take a message? No, it's all right. What time will he be free? At 4 o'clock. Could you tell him I called? It's Miss Narmada. Certainly. Thank you very much. Goodbye. Goodbye. හරි. එහෙමනම් ඔන්න අද සංවාදයෙන් ඔබ ඉගෙන ගත්තේ යම්කිසි කෙනෙකුට කතා කළාම එයාගේ සීට් එකේ නැත්නම් ඔෆිස් එකේ නැත්නම් එවැනි අවස්ථාවක පිළිතුරු දෙන හැටි. ඒ වගේම එවැනි අවස්ථාවක දුන්න පිළිතුරත් තේරුම් අරගෙන සංවාදයේ ගෙනියන හැටි.
ඉතින් මේ ආකාරයට අපි වරින් වර මේ දුරකථන සංවාදවලට අවශ්‍ය විශේෂ වාක්‍ය රටා ඔබට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙනවා මේ පාඩමෙන්. ඒ නිසා දිගටම මගේ channel එකත් එක්කලා රැඳී ඉන්න. ඔබට අවශ්‍ය සියලුම දේවල් මගේ channel එකෙන් ලබා ගන්න පුළුවන් ඉංග්‍රීසි භාෂාව පිළිබඳ. ඉතින් ඒකම අදත් සමුගන්න මොහොතේ මම ඔබෙන් ඉල්ලා සිටිනවා. ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරන්න, like එකකුත් දාන්න. ඒ වගේම මේ පාඩම් ඔබේ යහළු යෙහෙලියොත් සමග share කරගන්න. ඒ එක්කම මේ පාඩම් පිළිබඳ ඔබේ අදහස්, උදහස්, යෝජනා, ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ comments වල දාන්නත් අමතක කරන්න එපා. හොඳයි. ඉතින් ආයෙත් දවසක තවත් සංවාදයක් අරගෙන ඔබ හමුවට එන බලාපොරොත්තුෙන් අදට සමුගන්නවා. Goodbye and good luck.